අපි රටක් ආදරය කරන ලොවක් ආදරය කරන සිනමාව ටෙලි නාට්‍ය වංශ කතාව තුල කොයිකාගේත් ආදරය සෙනෙහස ඉහලින් දිනාගත්තු මේ චරිතාංග රංගන වේදියාටයි සෙනෙහසෙන් ගයන්න ආරාධනික කාසු කරන්නේ ලෝභ නැතුව ගහන්න කොමකද වෙලා ලස්සන ප්‍රසාදනීය අත්පල සම්ප්‍රසාදයක් වෙන වේදිකාවට ගොඩ වෙනවා ලෝකේම ජයගත්ත ඔබත් වගේ ආදරණීය ප්‍රවීණ හදපති ආදරණීය ජනප්‍රිය ජනකාන්ත රංගන ශිල්පියා කුමාර තිරිවාදුර ඔබට ගයයි පුතේ ආදරේ මං එනවා ඔයාලට කතා කරන්න දැන් මොකද ඉස්සෙල්ලා කියන්නද මේක මගේම සින්දුවක් මගේම ගීතයක් මට උඩ ස්ටේජ් එකට එන්න පුළුවන් නම් කෙල්ලෙක් නටන්න මං අවස්ථාවක් දෙනවා උඩකි කොලම් වගේ නටන්න මට මහ හැබැයි යා මහරගමදී හම්බ වුණේ හැබැයි කෙල්ලෙක් කරි දෙන්නෙක් කරි එනවා නම් ඔන්න චාන්ස් එක තියෙනවා උඹල පටන් ගනින් අතර කොහොමද මං එන්න ඔයාව හම්බෙන්න ඕන